Hari Bhumi Stuti. Bhumi Stuti tisa kutiya rajyamanthuma idiripat karan. Garu kathanayakathumani sthavara niyoga 86 yatate aandukrama vyavasthave 32 saha 33 waganti prakarawa janadhipathiwareyata parliamentuwata onayam welawaka enna puluwa. Eyidi etuma chandaya prakasha kirima hera sielu varaprasada etumata himi wenawa. ජනාධිපතිවරයා මාස 3කට වතාවක් එන්න අවශ්‍යයි කියන සංශෝධනයේ ඇතුළත් කළේම ජනාධිපතිවරයා පාර්ලිමේන්තුවට වග කී යුතුයි යන්න තාවුරු කරන්න. එතුමා පාර්ලිමේන්තුවට එද්දී මේ ඉතිහාසය නොදන්න අය ඒ ගැන ප්‍රශ්න කරනවා. හැබැයි විපක්ෂ නායකතුමා දිගින් දිගටම ස්ථාවර නියෝග 83 එක හිතාමතා උල්ලංඝනය කරමින් ජනාධිපතිවරයා ඒ වගේම පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරුන් විනිසුරු වරුන් ඉලක්ක කරමින් ප්‍රකාශ නිකුත් කරන බව පහුගිය දවස් කීපෙම අපි දැක්කා. ඒ නිසා විපක්ෂ නායකතුමාගේ මේ ප්‍රකාශ පිළිබඳව ගරු කථානායකතුමනි 82-2 ආයතතේ කටයුතු කරන ලෙස ඔබතුමාගෙන් ඉල්ලා සිටින අතර අතදරුවෙක් වගේ වැඩ කරන මේ විපක්ෂ නායකතුමා අශෝබන ලෙස නරක වචන සහ සත්තුන්ගේ වචන පාවිච්චි කරමින් මේ පාර්ලිමේන්තුවේ ක්‍රියා කරන අවස්ථාවවලදී පාසල් දරුවන් මේ ගැලරියට ගෙනීම පිළිබඳව ඔබතුමාගේ අවධානය යොමු කරන ලෙස කාරුණිකව ඉල්ලා සිටින අතර මේ පාර්ලිමේන්තුවේ සිදු කරන සජීවී ප්‍රකාශය ලයිව් ටෙලිකාස්ට් එක පැය භාගයක් ප්‍රමාද කරලා එතුමාගේ කටින් පිට වෙන නරක වචන සියල්ලම කපා හැරීමෙන් පසුව ඒ ටෙලිකාස්ට් එක සිදු කරන ලෙසත් ඔබතුමාගෙන් ඉතා ගෞරවයෙන් ඉල්ලා සිටිනවා. හරි. බොහොම ස්තුතියි. කාර්යක සභාව අවස්ථාව. මේ පාර්ලිමේන්තුවේ දැර මේ පාර්ලිමේන්තුවේ චාරිත්‍ර තියෙනවා මැනර්ස් මෙතෙන් විධායක ජනාධිපතිවරයා මෙතෙන් ඇවිල්ලා කතාවක් කරුවාම විපක්ෂ නායකයෙක් බරයාගේ කතාවට පොඩ්ඩක් සම්බන්ධ වෙන්න ඕන පොඩ්ඩක් සම්බන්ධ වෙන්න ඕන ඒක කියන්නේ ඒක රීති ප්‍රශ්නයක් නෙවෙයි නේද නේ වයිනොට් මන්ත්‍රීතුමා මේ පාර්ලිමේ මේ මේ රීති ප්‍රශ්නයක් නෙවෙයි කරුණාකරලා අපි මේ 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 සම්බන්ධයෙන් විවාදයකට යන්නේ නැතුව එතුමාගේ වරප්‍රසාද ප්‍රශ්නේ අපි ඊළඟ වරප්‍රසාද කමිටුවට යොමු කරන්න. ඔව්. ඒක හරි. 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 බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. විසර්ජන පලාච්චියට උපත කාර්යක සභාව අවස්ථාව. මොකද ජමින් දෙවි සිරිමන්තුමාගේ මේ අර කතානායකතුමා මේ ස්ථාවර නියෝග පාවිච්චිවෙන් අර තිස්ස කුටි ආරච්චි මන්ත්‍රීතුමා ඔබතුමාම නොමග යවුවා 86 තියෙන විවාද නීති. ඒතකොට 86න් තමයි ඔබතුමාගේ අවසරය ගන්න වරප්‍රසාද ප්‍රශ්නේ යොමු කරන්න. හැබැයි 29 තියෙන. ඒතකොට 86 කියන කාරණේ කියනකොට ඔබතුමා සහ මේ පිළිබඳව දන්න උදවිය දැනුවත් කරන්න ඕනේ 86 තියෙන වරප්‍රසාද ප්‍රශ්නයක් නෙවෙයි කියලා. 82 තියෙන දඬුවම් දීම. ඒ නිසා තමුන්නාසේ නොමග යවලා මේ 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 වැඩේ කරන්න දෙන්න බා කරු කතාලායක. වරප්‍රසාද මතු කරන අවස්ථාවේ තමයි එතුමා මේ කාරණේ මතු කරේ. බොහොම ස්තුතියි අපි කාර්යක සභාවට යොමු වෙමු. කාර්යක සභාවට යොමු වෙමු. Garu kata batuna terim kaya sabah patkaran kila biasa සභාවක් ගැන මම හුදුවට කියන්න ඕන ඇත්ත වශයෙන්ම දැන් මේ විවස්ථා සභාව විධායක කොටසක්ද පාර්ලිමේන්තු කොටසක්ද කියන එක වෙනම කතාවක්. නමුත් වැදගත් දේ මේ විවස්ථා සභාවට ස්වාධීනත්වයක් තියෙනවා. ඔබතුමා සභාපති. එතකොට ඒකට මේ පාර්ලිමේන්තු තේරීකාරක සභාව පත් කරනවා කියන්නේ අනිසි බලපෑම්. විවස්ථා සභාව ගැන හොයන්න තේරීකාරක සභාව පත් කරනවා කියන්නේ
අනිදි බලපෑමක් අපි ඒකට අපේ අපේ විරුද්ධත්වය ප්‍රකාශ කරනවා බොහොම ස්තුතියි ජල සම්පාදනා වතු වතු යටිතල පහසුකම් සංවර්ධන අමාත්‍යාංශයේ ශීර්ෂාංක 166 සහ ශීර්ෂාංක 332 තව රෞෆ් හකීම් මැතිතුමා උතුමා කතා කරගෙන යන්නේ